හලෝ ගයිස් ඉතින් සාදරයෙන් ආදරයෙන් පිළිගන්න මගේ YouTube channel එකට ඉතින් දැන් දන්නවනේ අදත් මොකක්ද හදන්නේ කියලා අදත් කොත්තුවක් හැබැයි නිකන් කොත්තුවක් නෙමෙයි ඉදිහප්ප කොත්තුවක් එහෙනම් වැඩි කතා නැතුව යම් වීඩියෝ එකකට ඉක්මනට මේකේ අමුද්‍රව්‍ය ටික මම කලින් මං කිව්වා බලපු නැති කට්ටිය වීඩියෝ එකට මම අනිවාර්යෙන් දාලා තියන්නම් මේ කොත්තුව හදපු එක ඒක අනිවාර්යෙන් බලන්න ඒක තමයි ඒකේ දාන්න අමුද්‍රව්‍යම ටික තමයි මම මේකෙත් දාන්නේ විශේෂ දේ කියන්නේ පොට්ටක් ඇඩ් වෙන අමතර දෙයක් කියනවා නම් කියන්නේ ඉදියාප්ප විතරයි. මේකයි ඉදියාප්ප නම් ඉදියාප්ප නූඩල්ස් ඔයාලගේ දෙකෙන් ඔයාලා කැමති එකක් දාන්න. මම අද දාන්නේ ඉදියාප්ප පොත්තුවක් ඔයාලා නූඩල්ස් පොත්තුවර නම් ඉදියාප්ප වෙනකොට නූඩල්ස් එකකට දාන්න. එච්චරයි. හරි. අපි එක්කට වීඩියෝ කරමු. එන යම්. හරි guys ඉතින් මුලින් වොක් එක තියෙනවා. අපිට හැන්ද තියෙනවා එදා වගේම වොක් එකයි හැන්දයි තියෙනවා දෙකම. සුබ නැගති සුබ මොහොතින් ලිප පත්තු කරන්නයි තියෙන්නේ. ඉස්ටෝ ටික දැන් දාලා තියෙන්නේ අපි. මට වීඩියෝ එක කමා වෙන්න ඕන වීඩියෝ කොන් කරන්න මට බැරි වුණා. ඉස්ටෝ ටික පැදීගෙන ඉන්නේ කමා වෙන්න ඕන එකට. ඒ ටික පැදීගෙන ඉද්දිම අපි කැරට් ටික දාන්න. කැරට් ටික දාන්න තියෙනවා ඊළඟට විතර මේකට. හරි. අපි දැන් කැරට් ටික දාන්නයි යන්නේ. ඉන්ද්‍ර වැඩි කරගන්න. හරි guys ඉතින් කැරට් ටික පාට වෙනස් වෙගෙන එනකොට අපි ඊළඟට දාන්න තියෙන්නේ අපේ ඉඟුරු සුදුලුණු පේස්ට් එක. හරි ඒ ටික අතපොරන් දාගත්තා ඉඟුරු සුදුලුණු පේස්ට් එකයි උණු චුට්ටක් දැම්මා. හරි අපි ඒ ටිකත් මෙහෙමම කරගමු. එනවත් එක්කම පොඩි හිඩසක් හදාගත්තා. අපිට පිටරේ තමයි දාන්න තියෙන්නේ. හරි අපි ඒකත් ටෙම්පරාදු කරගමු. දැන් වැඩේ ටෙම්පරාදු වෙගෙන යන ගමන්ත් එක්කම අපිට තමයි දැන් ඊළඟට දාන්න තියෙන්නේ කුළු බඩු ටික. මම අද මේක හදන්නේ 3 දිනෙට හරියන්න මේක හදන්නේ. සැරට කන්න කැමති නැත්තම් අඩු කරගන්න මේවා. කෑලි මිරිස්. කහ කුඩු වැන්දක්. තුන පහ කුඩු. චූට්ටක් විතර දාන මස් කරේ 3-5ක. හරි අපි දැන් එකක් කලවම් කරගමු. ඒත් එක්කම අපි දාමු ඊළඟට අපිට ලීක්ස් ටික. හොඳයි අපි දැන් ලීක්ස් ටිකක් දාගමු. ඒක චුට්ටක් විතර ටෙම්පරාදු කරගමු. හරි දැන් අපිට තියෙන්නේ කොත්තු ටිකයි නූඩල්ස් ටිකයි දාගන්න විතරයි. කොත්තු අපිට තියෙන්නේ ඉදියාප්ප ටික දාගන්න. මම ඉදියාප්ප ටික ඉරාගෙන තියෙන පොඩියට. ඉතින් ඉරාගත්ත කියන වොක් එකේ හදන හින්දා තමයි කරේ නැත්තම් තැටිය ගහනවා නම් මේක කොහොම තිරෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ චිකන් කරි එක දාන්න තමයි තියෙන්නේ.
මස් කෑල්ලක් චිකන් කරි ටික. ගෙදර තියෙනවා කොත්තු ගාන කටියක් හන්දක් තියෙනවා. දැන් ඉතින් තරංගයට ගහන්න තමයි තියෙන්නේ. ගහන එක ගහන්න ආයෙත් ඉතින් රිදෙන්නම. හරි guys අපි කොත්තුව වැඩේ දැන් ඉවරයි. මෙතන ඉදී අප්ප කොත්තුව. හරි ඉතින් අපි වැඩේ ඉවරයි. අවසන් කරන්න බෑ පොඩක් ඉන්න. මේකට ලුණු චුට්ටක් දාන්න රස බලලා ඒක ඔයාලගේ විදිහට. හරි guys දැන් ඉතින් අපි මේක හදලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ සෝයා සෝස් චුට්ටක්. සෝස් ලුණු ඒ ටික දාන්න තමයි තියෙන්නේ. සෝයා සෝස් ටිකක් දානවා. වැඩි කරගන්න එපා නේ අතීතරහක් ඒ. තක්කාලි සෝස් ලුණු ගම්බිරිස් ඉතින් වැඩි වුණා කියලා අවුලක් නැහැ. ඉතින් කට රසට තියෙන්න එපා ඉතින් සැරට. හරි ටික දැම්මා. දැන් කුරුවන තමයි තියෙන්නේ. ලිව වාස්තු කරගන්න මුලින්ම. එහෙනම් ඉතින් අද වීඩියෝ එක ඉතින් මෙතන ඉවර කරනවා. මේ හදිසි වීඩියෝ එකක් කරේ. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අනිවාර්යෙන් subscribe පාරකුත් දාන්න එහෙනම්. අපි යනවා. bye.